සුබ දවසක් සියලු දෙනාටම. ගරු සෞඛ්‍ය ජනමාධ්‍ය ඇමති ඩොක්ටර් නලින්ද ජයතිස්ස මැතිතුමනි, Sri Lanka Dental Association Chairman Professor Ruwan Jayasinghe මැතිතුමනි, සමාජ සෞඛ්‍ය අමාත්‍යාංශ ලේකම් ඩොක්ටර් අනිල් ජයසිංහ මැතිතුමනි, අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් නාලක කළුවේව මැතිතුමනි, ඒ වගේම සියලුම රාජ්‍ය නිලධාරීන්, ඒ වගේම සියලුම විශ්වවිද්‍යාලයේ පැමිණි ආචාර්යවරුන් වගේම පැමිණ සිටින සියලු දෙනාගෙන් අවසරයි. මම මේ වෙලාවේ මතක් කරන්න ඕනි අපේ හේලියෝඩ් නව් සමාගම තමයි ලෝක මුඛ සෞඛ්‍ය දිනය මුළු ලෝකේ පුරාම මේ පාර ජනමත කරන්නේ. ඉතින් ඒ ඔස්සේ යමින් ශ්‍රී ලංකාවේ හේලියෝන් ශ්‍රී ලංකා සමාගමක් තීරණය කළා. ශ්‍රී ලංකා ඩෙන්ටල් ඇසෝසියේෂන් එකයි හෙල්ත් මිනිස්ට්‍රි එකයි එකතු වෙලා මේ කර්තව්‍යයට උර දෙන්න. මම හිතන්නේ හේලියෝන් සමාගම කියනකොට මෙතන ඉන්න වෛද්‍යවරු දන්නේ නැති මොකද්ද හේලියෝන් කියන්නේ. ඇත්තටම මහ ජනතාව ගොඩක් දන්නේ නැතුව ඇති. මම කිව්වොත් එහෙම පැනඩෝල් කියලා, මම කිව්වොත් පිරිටන් කියලා, මම කිව්වොකෝසටිල් කියලා, මේ ඔක්කොම අපි තමයි නිෂ්පාදනය කරන්නේ. මේවා අපි ලංකාවේ අපේ රත්මලානේ තියෙන ෆැක්ටරි ශ්‍රී ලාංකේයන් අතින් නිෂ්පාදනය වෙන බෙහෙත් ද්‍රව්‍ය. අපේ ඉස්සර නම තමයි GSK, එහෙම නැත්නම් GlaxoSmithKline. දැන් අපේ අලුත් නම තමයි හේලියෝන්. අපි ලංකාවේ නිෂ්පාදනය පටන් ගත්තේ 1956. ඒ දිගටම අපි නිෂ්පාදනය කරගෙන යනවා. ඒ වගේම අපි රටවල් 6කට අපි බෙහෙත් අපනයනය කරනවා මේ වෙනකොට. ගිය අවුරුද්දේ අපට සම්මානයක් හම්බුණා Ministry of Industries වලින් හොඳම best pharmaceutical export award එක. ඒ කියන්නේ අපේ රටේ ඉකොනොමි එක හොඳ අතට යනකොට මම හිතන්නේ අපි තවත් ඉන්වෙස්ට් කරලා අපි බලාපොරොත්තු වෙනවා අපේ ශ්‍රී ලංකාවේ තවත් වැඩිපුර බෙහෙත් නිෂ්පාදනය කරන්න. අපි රටවල් 100කට එහා පැත්තේ අපේ ඉන්නවා. ඒ වගේම අපිට නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලා තියෙන්නේ ලෝකෙම 24යි. ඒ 24න් එකක් මං ආඩම්බරෙන් කියනවා ලංකාවේ තියෙන කියලා. එතකොට අපි මේ අවස්ථාව ගත්තොත් එහෙම අපි බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකා ඩෙන්ටල් ඇසෝසියේෂන් එකත් එක්ක එකතු වෙලා ලොකු දැනුවත් කිරීමක් කරන්න මුළු ලංකාව පුරාම. අපි කියන්නේ be sensitive to oral health and take the first step. ඒ කියන්නේ අපි මුඛ සෞඛ්‍ය අපේ පූර්ණ සෞඛ්‍යයේ ලොකු කෑල්ලක්. මං හිතන්නේ මට ඉස්සෙල්ලා කතා කරපු ඔක්කොම වෛද්‍යවරු ඒ ගැන බොහොම පැහැදිලිව කතා කළා. ඒ ගැන පැහැදිලි ජනමතයක් ඇති කරන්න. ඒ වගේම ඒ සඳහා ඇක්ෂන් එකක් ගන්න කියන එක තමයි අපි මේ පාර අපි අපේ උගත පාතය කරගෙන තියෙන්නේ. ඒ වෙනුවෙන් අදත් ගොඩක් වැඩසටහන් ලෑස්ති කරලා තියෙනවා. ඒ වගේම මේ මාසය පුරාම අපි රට වටේ වැඩසටහන් කරනවා. මේකෙන් අපි බලාපොරොත්තු වෙනවා 50,000කට එහා පැත්තේ ශ්‍රී ලාංකිකයන් පිරිසකට සායනයට ගෙන්වලා නොමිලේ ඒ ප්‍රතිකාර ලබා දීම. මේක තමයි අපි මේ අවස්ථාවේ උත්සාහ කරන්නේ. ලංකාව ගත්තොත් එහෙම අපි සාර්ක් නැත්තම් ඒෂියා පැසිෆික් රීජන් එක ගත්තොත් එහෙම අපි මුඛ සෞඛ්‍ය පැත්තෙන් අපි ගොඩක් උඩ තැනක ඉන්නවා. සාමාන්‍යයෙන් අපි බෙන්ච්මාර්ක් එක විදිහට සලකනවා. හැබැයි අපිට ගොඩක් දුර යන්න තියෙනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් අපේ දැනුවත් වීම ගොඩක් අඩුයි මුඛ සෞඛ්‍ය සම්බන්ධයෙන්. සරල උදාහරණයක් ගත්තොත් එහෙම සමීක්ෂණ වාර්තා අනුව සියලුම ශ්‍රී ලාංකිකයෝ ගත්තොත් එහෙම තුන් දෙනෙක්ගෙන් එක්කෙනෙකුට දන්ත සංවේදීතාවය තියෙනවා. ගොඩක් අය දන්නේ නෑ මේ දන්ත සංවේදීතාවය තියෙනවා, ඒකට අපි වෛද්‍ය උපකාර ගන්න ඕනේ කියලා. ඉතින් මේ වගේ දැනුවත් කිරීම තුළින් අපි හිතනවා අපි සියලු දෙනාටම යහපත් සෞඛ්‍යයක් පවත්වාගෙන ඉදිරියට යන්න අවස්ථාවක් ලැබෙයි. ඉතින් මේ වචන ස්වල්පය කියමින් මෙතෙන්ට පැමිණි සියලු දෙනාටම නැවත වරක් ස්තුතිවන්ත වෙමින් මගේ කතාව අවසන් කරනවා..